තෙරුවන් සරණයි හැම දෙනාටම. අද උතුම් වප්පුර පසළොස්වක පොහෝ දවසයි. වප්පුර පසළොස්වක පොහෝ දවස කියලා කියන්නේ ලක්වාසී ලෝකවාසී බෞද්ධයන් හට ඉතාමත්ම සුවිශේෂී වැදගත්කම් රාශියකින් යුක්ත වූ පුර පසළොස්වක පොහෝ දවසක්. ඒ කුමක් නිසාද අපේ ශාසනයෙහි වටින කියන සිදුවීම් පෙළක්ම සිදුවෙච්ච උතුම් ඓතිහාසික දිනයක් ලෙස අද දවස සිහිපත් කරන්න පුළුවන්කමක් තිබෙනවා. ඒ අතර අපේ ලොවුතුරා තථාගත බුදුරජාණන් වහන්සේ තව්තිසා දෙව්ලොවෙහි සිට සංකස්ස නුවරට වැඩම කිරීම, මෛත්‍රී බෝසතාණන් වහන්සේ පැවිදි වීම, සැරියුත් හිමියන්ට ප්‍රඥාවෙන් අගතැන් තනතුර ප්‍රදානය කිරීම, සංඝමිත්තා තෙරණිය වැඩමවීමට අරිට්ඨ ඇමතිවරයා දඹදිවට ගමන් කිරීම ආදී වශයෙන් වූ ශාසනික සිදුවීම්, ඒ වගේම ඇසළ පුර පසළොස්වක පොහෝ දවසේ වස් සමාදන් වූ උපසපන් භික්ෂූන් වහන්සේලා වස් පවාරණයේ සිදුවීම, ඒ වගේම කඨින චීවර මහා පින්කම ආරම්භ වීම කියන මේ කාරණාවන් අද වැනි උතුම් පුර පසළොස්වක පොහෝ දවස තුළ සිදු වෙලා තිබෙනවා. එනිසා අපි මේ පුර පසළොස්වක පොහෝ දවසේ උතුම් වක් පුර පසළොස්වක පොහෝ දවසේ මනාව අර්ථයෙන් ධර්මයෙන් අපේ ජීවිතයේ සුපෝෂිතත්වයට පත් කරගනිමින් ලැබුවා වූ මනුස්ස ජීවිතය සාරවත් කර ගැනීමට පෙළ ගැසෙන්නට පෙරුමන් පුරන්න සූදානම් වෙමු.